Okay, last week we couldn't do our class properly. අපිට ගිය සතිය හරියට වන්ති කරගන්න බැරි වුණානේ connection ප්‍රශ්නයක් තිබුණු හින්දා. So I'm going to do our class from the beginning. අද ඉඳන් අපි මුලින්දම කරන්න පටන් ගමු. Turn the page number 34. 34 වෙනි පිටුව බෙල්ල ගන්න. Page number 34. Unit number 4. 4 වෙනි unit එක. Unit number 4 Mother Nature page number 34 හරිනේද අපි මේකෙන්ද තමයි කරන්න පටන් ගත්තේ ගිය සතියේ ඒ වුණාට අපිට හරියට කරගන්න බැරි වුණානේ ඉතින් අද අපි මුලින්දන් කරමු ඒ හින්දා Mother Nature බලන්න Mother Nature කියන්නේ සබහා දහම් මාතාව ගැන තමයි මේ කතා කරන්නේ Activity number 4.1 Act out Hussein and Kavin are grade 8 students at Kannangara Mahavidyalaya. Hussein uyi Kavin kiyanne Kannangara Mahavidyalaya 8 vasara igunumu labana lamai. Kavin was absent one day and Hussein called him to inform him about the program for their annual trip to Kandy. Then dawasak Kavin school again and look Kavin was absent then Kavin school again and Hussein called it passe Hussein call kara him kiyanne dan metena Kavin ta call karalu mokak gana danuwat karannada inform karanna eyawa danuwat karanna about the program for their annual trip to Kandy egolonge varshika trip ekak hama avuruddema yana trip ekak yanne Kandy nuwara thamai me pare yanna egolu hadanne ඒ ට්‍රිප් එක යන එක ගැන දැනුවත් කරන්න තමයි මේ හුසෙයින් කෝල් කරන්නේ කවීන්ට. හරිද හුසෙයින් කියනවා හෙලෝ can I speak to Kavin please? දැන් හුසෙයින් හෙලෝ කියලා කියනවා. දැන් හුසෙයින් දන්නේ නැහැ කවුද answer කරන්න කියලා ෆෝන් එක. can I speak to Kavin please? මට කවීන්ට කතා කරන්න පුළුවන්ද කියලා හුසෙයින් අහනවා. කවීන් කියනවා හෙලෝ හුසෙයින් I was not feeling well in the morning. That's why I was absent today. Kavin කියනවා hello Hussein. දැන් ඔන්න කවින්ම තමයි ෆෝන් එක ගන්න. එයා කියනවා hello Hussein. I was not feeling well in the morning. මං අද උදේ ටිකක් අසනීපෙන් වගේ හිටියේ. That's why. අන්න ඒ නිසායි I was absent today. මට අද එන්න බැරි වුණේ ඒ හින්දා කියලා කවින් දැන් හුසෙයින්ට කියනවා. හුසෙයින් අහනවා ඕ How are you feeling now? Then what? කොහොමද කියලා අහනවා. කවින් කියනවා much better. Thanks. කවින් කියනවා ගොඩක් හොඳයි. ස්තුතියි කියනවා කොහොමද කියලා ඇහුවට. Hussein, that's great. By the way, you will be joining us on the trip, won't you? Hussein අහනවා එහෙනම් නියමයිලු. By the way, ඒක නෙමෙයි. You'll be joining oya join wenawa dahana oya apith ekka enawa dahanawa trip ekak yanna want you kiyanne neda kiyala eya ahanawa oya apith ekka trip ekak yanna enawa neda kiyala evi neda kiyala ahanawa kavin kiyana why not ai natte I'm all set to go on the trip mama hama dema set karalalu thiyenne trip ekak yanna mama hama dema soodanam karalalu thiyenne trip ekak yanna did you get the itinerary ඔයා ගත්තද අහනවා itinerary එකක් කියන්නේ ගමන් විස්තරයක් ඒගොල්ලෝ යන තැන් ගැන තියෙන විස්තර තියෙන itinerary එකක් කියන්නේ ගමන් විස්තරයක් හරිද ඒක ගත්තද කියලා අහනවා කවීන් දැන් හුසෙයින්ගේ හුසෙයින් කියනවා yes oh the bus will leave the school premises at 5:30 in the morning එයා කියනවා ඔව් බස් එක පිටත් වෙනවලු උදේ 5:30ට ස්කෝල පාසල් පරිශ්‍රයෙන් බස් එක පිටත් වෙන උදේ 5:30ට ලු. We were asked to be in school half an hour early. අපිට පැය භාගයකට කලින් ස්කෝලෙට එන්න කියලා කිව්වලු. Next Kavin. Kavin කියනවා ah that means at 5 o'clock. Am I right? Kavin අහනවා ah පැය භාගයකට කලින් කියන්නේ උදේ 5ට කියලා මම හරිද කියලා අහනවා හුසෙයින් කියනවා yes earlier is better හුසෙයින් කියනවා ඔව් වේලස්සනින් එන එක කෝකටත් හොඳයි කියලා කවින් කියනවා that's true ඒක ඇත්ත by the way ඒක නෙමෙයි how about your meal how about our meals
අහනවා අපි කෑම ගැන අපි කෑම ගැන මොනවද කියලා කිව්වේ හුසෙයින් කියනවා we were asked to bring only breakfast in a lunch box or wrapped in a banana leaf හුසෙයින් කියනවා අපිට කිව්වලු අරගෙන එන්න bring ගේන්න කියලා breakfast එක උදේ ආහාර වේල ගෙදරින් ගේන්න කියලා කිව්වලු ඒක ගේන්න කියලා තින් ඉන්න lunch box එක්ක lunch box එක කෑම අරන් යන පෙට්ටියක එහෙමත් නැත්නම් wrapped in a banana leaf කෑම එක කෙහෙල් කොලේක ඔතන අරගෙන ඉන්නේ කියලා ඒ දෙවිදියෙන් කොයි විදියට ගෙනාවත් කමක් නැහැ කියලා lunch will be provided උදේ ආහාරය විතරයි ගේන්න ඕන දවල් ආහාරය ඒගොල්ලන්ට සපයනවා කියලා ළමයින්ට කවින් කියනවා well anything else කවින් අහනවා හරි තව මොනවා හරි තියෙනවද කියලා ඒ කියන්නේ දැන් උදේ ආහාරයට අමතරව අපිට තව මොනවා හරි ගේන්න කිව්වද කියලා අහනවා හුසෙයින් කියනවා an extra uniform මේගොල්ලන්ට කියලා තවත් වැඩිපුර යුනිෆෝම් එකක් නිල ඇඳුමක් අරගෙන ඉන්න කියලා a cap cap එකක් an umbrella ඒ වගේම කුඩයකුත් ගේන්න කියලා and a notebook to write down notes when necessary තවත් ගේන්න කියලා notebook එකකුත් සටහන් පොතකුත් ගේන්න කියලා පොඩි ඒ මොකටද කියන්නේ කියලා තියෙනවා write down notes when necessary අවශ්‍ය වෙලාවල් වලදී මොන හරි වැදගත් දෙයක් තියෙනොත් ඒ දේ ලියා ගන්න පොතකුත් ගේන්නේ කියලා කියලා notebook එකකුත් ගේන්න කියලා කවින් අහනවා all right is that all කවින් අහනවා හරි එතකොට එච්චරයිද කියලා හුසෙයින් කියනවා ආ I forgot to tell you මට අමතකු වුණා ඔයාට කියන්න we were all given a booklet each අපි එක එක්කෙනාට බුක්ලට් එකක් පොඩි පොත් පිංචක් දුන්නලු හැමෝටම with details about the places that we are going to see මොනවා ගැනද ඒගොල්ලෝ බලන්න යන ස්ථාන ගැන තොරතුරු ඇතුළත් පොත් පිංචකුත් දැන් මේගොල්ලන්ට දීලා ළමයින්ට දීලා ඊට පස්සේ කියනවා කවින් ඕ how can I get mine දැන් මම ස්කෝලේ ගියේ නෑනේ මම කොහොමද අහනවා මගේ එක ගන්න Hussein kina don't worry duk wenna pa worry wenna pa I've got your copy with me Hussein kina mama gatta kiyala oyage copy ekak oyage booklet ekak mama gatta kiyala Hussein kiyenawa Kavin kina okay thanks Stutilu I'll ask my father to get it on his way back home from work mama taatata kiyannalu weda karala enagama ogolange gedette gihilla ekak අරගෙන ඉන්න කියලා බුක්ලට් එකත් අරගෙන ඉන්න කියලා. Thank you for calling Hussein. ස්තුතියිලු කෝල් කරාට බයි කියලා කියනවා. ඊට පස්සේ Hussein කියනවා sure I'll give it to your father. හරි මම ඒක ඔයාගේ තාත්තට දෙන්නම්ලු. Let me know the time he is coming here. මට කියන්නලු තාත්තා මෙහෙ එන වෙලාව අපේ ගෙදර එන වෙලාව කියන්නලු එයාට. See you tomorrow morning. හෙට උදේට හම්බෙමුලු trip එක යන්න. Bye. Bye කියලා කියනවා. හරි. Now create the text and fill in the blanks with the with suitable words. අපිට කියන සුදුසු වචන යොදලා histan පුරවන්නලු. First one, Kavin didn't go to school because Kavin ඉස්කෝලේ ගියේ නැහැ. ඇයි Kavin ඉස්කෝලේ ගියේ නැත්තේ? හේතුව අපිට මුලින්ම He was not feeling well. Yeah. අසනීපෙන් හිටියේ තමයි ඉස්කෝලේ ගියේ නැත්තේ. Second one they are going on a trip to. ඒගොල්ලෝ trip එක කියන්න හදන්නේ කොහෙටද? Candy. Candy. Tomorrow. හෙට තමයි මේගොල්ලෝ trip එක යන්නේ. යන්න හදන්නේ Candy. නුවර තමයි යන්න හදන්නේ. Third one the pupils will leave at the school at ළමයි පාසලෙන් පිටත් වේවි වෙලාව කීයද 5:30 in the morning උදේ 5:30ට fourth one the teacher asked them to bring teacher කිව්වා ඒගොල්ලන්ට ගේන්න කියලා මොනවද ගේන්න කිව්වේ ගොඩක් ජාති ගේන්න box cap and umbrella and notebook ඔව් teacher ගොඩක් දේවල් ගේන්න කිව්වා breakfast එක ගේන්න කිව්වා නේද මුලින්ම කිව්වා breakfast එක ගැන ඊට පස්සේ කිව්වා extra uniform එකක් ගැන extra uniform එකක් ගේන්න කිව්වා ආයි කිව්වා cap එකක් ගේන්න කියලා ආයි කිව්වා umbrella කුඩයක් ගේන්න කිව්වා ආයි කියලා තියුණා
notebook එකක් ලියන්න කියලා. හරි. Fifth one, the information given in the booklet is about මේ පොත් පිංචි තියුනේ තොරතුරු මොනවා ගැනද? ඒගොල්ලෝ බලන්න යන ස්ථාන ගැන නේද තියෙනවා කියේ තොරතුරු මේ බලන්න. අන්තිමට කියනවා අන්තිමට කියන්නේ Hussein කියනවා I forgot to tell you we were all given a booklet each. It was then with details about the places that we are going to see. අන්න තියනවා හේතුව මොකක්ද? The details about the places that we are going to see. ඒගොල්ලෝ බලන්න යන ස්ථාන ගැන තොරතුරු දෙන පොතක් තමයි දුන්නේ. හරි. එතකොට The information given in the booklet is about the places. දැන් අපිට we are කියන්න බෑ. ඇයි ඒ? එතන we are කියන්නේ අපි බලන්න යනවා කියලානේ. එතකොට ඒගොල්ලෝනේ බලන්න යන්නේ අපි යන්නේ නෑනේ. එතකොට අපි we are කියන එක they are කරන්න ඕන. අපි කියනවා ඔවුන් බලන්න යන ස්ථාන ගැන කියලානේ. එතකොට we are they are කරලා උත්තරේ ලියන්න. එච්චරයි කරන්න තියෙන්නේ. හරි අප් ඉක්මනට කරන්න. यूनिट नंबर एक दाला टॉपिक के कत दाला एक्टिविटी नंबर एक दाला इक्मेंट लिए होतेर टाइम इट्स इनफ देन नंग ऐती बलन उत्तर है Kavin didn't go to the school because he was not feeling well. First one, he was not feeling well. Second one, they are going on a trip to. इगोर ट्रिप पे का क्या नया याने? कोई द? Candy tomorrow. Candy. Second answer is candy. Next, third one. The pupils will leave at the leave the school. Lamain parcel and pick up baby at 5:30 in the morning. Uday pahai theater. The teacher asked them to bring teacher kiwa egolonta genna kiyala breakfast and extra uniform a cap an umbrella and a notebook teacher genna ekko breakfast ek udaya aharaya and extra uniform wedipura endumak a cap an umbrella kudayak a notebook notebook ekak Fifth one, the information given in the booklet is about a booklet ke tini thora thuru monawa ganada the details about the places that they are going to see nathan they are going to visit egol balanna yana egol dakinna yana tan gana vistara tina thora thuru tina booklet ekak pottinchak tamai me golunta hambune හරි නේද උත්තර ටික හදාගන්න next read b දැන් අපි a ඉවරයි b read the following words aloud and circle the silent letters අපිට කියනවා මෙතන මේ දීලා තියෙන වචන කියවන්නලු silent letters round කරන්නලු silent letters කියන්නේ මොනවද අඩුවෙන් ඒ කියන්නේ ශබ්ද වෙන්නේ නැති වචන සමහර වචන වල සමහර අකුරු තියෙනවා ශබ්ද වෙන්නේ නැහැ. ඒවට තමයි සයිලන්ට් ලෙටර්ස් කියලා කියන්නේ ශබ්ද වෙන්නේ නැති අකුරු වලට. First one half. Half කියනකොට H A L F වුණාට අපි කියන්නේ half. එතකොට L is the silent letter. S L තමයි first one එකේ L is the silent letter. පළවෙනි එකේ L තමයි silent letter එක. Second one Hour, H O U R. Hour කියන්නේ පැයට පැය. ඒ වුණාට අපි මේක ප්‍රොනවුන්ස් කරන්නේ hour නෙවෙයි hour. එතකොට H is the silent letter. මෙතන silent අකුර තමයි H. Third one, wrap. අපි කියන්නේ wrap කියලා. එතකොට W is the silent letter. Next one, write. ලියනවා write. W R I T E උනාට අපි කියන්නේ write කියලා. එතකොට W is the silent letter. Fifth one no. K is the
silent letter. අපි K කියවෙන්නේ නැහැ. අපි කියන්නේ no කියලා. එතකොට K තමයි pronounce වෙන්නේ නැති, කියවෙන්නේ නැති අකුර වෙන්නේ. අපිට ඊට පස්සේ දැන් ඕගොල්ලෝ මේකේ first one L round කරන්න. ඊට පස්සේ H round කරන්න. තුන්වෙනි එකේ W round කරන්න. හතරවෙනි එකේ W round කරන්න. අන්තිම එකේ K round කරන්න. හරි. ඊට පස්සේ අපිට කියනවා find out more words with silent letters from the dictionary and read them aloud. අපිට කියනවා අපිටත් හොයන්නලු silent letters තියෙන වචන dictionary එකෙන් හොයලා ලියන්නලු. හරි. අපි බලමු. මෙන්න තියෙනවා B වල answers. ඔයගොල්ලන්ට L round කරන්න නම් මම රතු පාටින් bold කරලා තිනවා. ඒනට ඔයගොල්ලෝ round කරන්න. L H W W K. හැම එකම ओके नेक्स्ट අපේ ඩික්ෂනරි එකෙන් හොයන්න කියලා කියනවා මෙතන වචන ටිකක් තියෙනවා ඔයගොල්ලොත් හොයලා ලියන්න ෆස්ට් වන් නයිෆ් නයිෆ් කියන්නේ පිහියට ඒතර නයිෆ් වල අපි k අකුරක් කියවෙන්නේ නැහැ k අකුරක් ප්‍රොනවුන්ස් වෙන්නේ නැහැ නී නී කියන්නේ මොකද්ද දන හිසට එතකොට k අකුරක් කියවෙන්නේ නැහැ නොක් කියන්නේ අපි දොරට තට්ටු කරන්නේ එතකොටත් නොක් k කියවෙන්නේ නැහැ Next one, honest. Not honest. Honest name is make honest. Honest කියන්නේ අවංකයි. Island. අපි හැමෝම දන්නවා island කියනකොට s අකුර කියවෙන්නේ නැහැ. Island. Wednesday. D කියවෙන්නේ නැහැ. Wednesday. Bridge කියනකොටත් D කියවෙන්නේ නැහැ. High කියනකොටත් G කියවෙන්නේ නැහැ. Sign කියනකොටත් G කියවෙන්නේ නැහැ. ඔගොල්ලෝ තව හොයලා ලියන්න දැනට මේ ටික ලියා ගන්න C වලට answers තමයි මේ තියෙන්නේ pronounce වෙන්නේ නැති අකුර වෙන පෑනකින් ලියා ගන්න. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලිනේ. නැත්තම් ඒ අකුර highlight කරගන්න. Okay, time is enough. Next activity number 4.2. ඊළඟට අපි තියෙන කරන්න activity number 4.2. Hidden beauties in India. Page number 36. This highway පිටුව. Hidden beauties in India. ඒ කියන්නේ ඉන්දියාවේ සැඟවිලා තියෙන ලස්සන ගැන තමයි මේ කතා කරන්න හදන්නේ. India, the largest country in the South Asian region, is well known for its diversity in cultures, great personalities. Such as Mahatma Gandhi and Rabindranath Tagore, and for places like Agra and the Himalayas. Har, then apite kiyana India. India kiyanne the largest. Largest kiyanne vishalatama. Har, the largest kiyana oda vishalatama country. Lokuma rata in South Asian region. Eken dakunu aasiyanu kalape vishalatama rata tamai Indiyawa. Is well known for its diversity in cultures. India goda prasiddha vela thiyenne eke sanskrutika vividhatwayak hindalu. E kiyanne egalonge godak cultures thiyena ratak India kiyanne godak jaathin bahu jaathinin ratak nethi egalonge sanskrutiya vividha vela thiyenawa. E hinda eka godak prasiddhayi. E wagema great personalities eken visishta pudgalayin hinda such as mona wageida महात्मा गांधी महात्मा गांधी रवींद्रनाथ टागोर महात्मा गांधी वगे विशिष्ट श्रेष्ठ पुद्गल प्रसिद्ध स्थान लसन स्थान लाइक अग्रा एंड हिमालय हिमालय अग्रा वगे लसन प्रदेश प्रसिद्ध इट इज अ लेस नोन फैक्ट दैट This subcontinent is also rich with a number of places with enchanting scenic beauty that attracts both local and foreign tourists. මෙතන කියනවා it is a less known fact. ඒ කියන්නේ ගොඩක් අය අඩුවෙන් දන්න කරුණක් තමයිලු මේ subcontinent එක. ඒ කියන්නේ ඉන්දියාව කියන උපමහද්වීපය ගොඩක් ඒකේ තියෙනවලු enchanting scenic beauty. ඒ කියන්නේ මිනිස්සුන්ව වසඟ කරගන්න පුළුවන් තරම් දර්ශනීය
දර්ශනීයත්වයක් ඒ කියන්නේ ඉච්චර ලස්සනක් තියෙන ස්ථාන තියෙනවලු ඉන්දියාවේ හරිද ඒකට ඇට්‍රැක් ආකර්ෂණය වෙනවලු both local and foreign tourist ලා කියන්නේ ඉන්දියානු ජාතිකයෝ වගේම වෙන රටවල් වලින් එන සංචාරකයොත් මේ ඉන්දියාවේ තියෙන ලස්සන දකින්න ගොඩක් මේ මේගොල්ලෝ මේ කියන ලස්සනට ගොඩක් ආකර්ෂණය දක්වනවලු හරිද අපි බලමු මොනවද කියලා මේ කියන්නේ Nokilakai Falls brackets වල තියෙනවා jump off Kilakai in the local language ඒගොල්ලන්ගේ භාෂාවෙන් තමයි ඒ කියන්නේ හරිද in Cherrapunji is one such place hidden within the dense forests in the east Khasi mountains in the state of Meghalaya දැන් කියනවා Nokilakai Falls Nokilakai කියන ඇල්ල තීන්නේ කොහෙද Cherrapunji වල ඊට පස්සේ කියනවා is one such place hidden with මේ ස්ථානේ තීන්නේ කොහෙද hidden with within හැංගිලා තිනවලු the dense forest in the east Khasi mountains නැගිනහිර Khasi කඳු වැටියේ ඝන වනාන්තරයක හැංගිලාලු තින්නේ මේ දිය ඇල්ල හරිද ඊට පස්සේ කියනවා Cherrapunji is one of the wettest areas in the world. Cherrapunji කියන්නේ එක මොකද්ද wettest තෙත් භූමියක්ලු ලෝකයේ තියෙන එක්තරා තෙතම භූමියක්ලු ලෝකයේ තියෙන with an annual rainfall about 1176 cm. මේක වාර්ෂික වර්ෂාපතනේ annual rainfall එක 1176ක් තියෙනවලු centimeters. This is the tallest plunge width waterfall in India. මේක තමයිලු උස්සම plunge එක. ඒ කියන්නේ අපි අර කියන්නේ ගල් වල හැප්පි හැප්පි වතුර දියල්ලකින් වැටෙන්නේ නැතුව එක පාරටම පොළවට පතිත වෙනවා නම් වතුර ඒකට තමයි plunge එකක් කියලා කියන්නේ. හරිද? ඒ වගේ තියෙන උස්සම plunge එක තමයිලු මේ ඉන්දියාවේ තියෙන Nokilakai Falls කියන්නේ බලන්න ඒකේ මුකුත් ගල් එහෙම පේන්න නෑ නේද කෙලින්ම ওই රූපෙට අනුව ඒ කන්දෙන් කෙලින්ම පාතට වැටෙන්නේ හරිද ඊට පස්සේ කියනවා in India and is fed by the water collected in the plateau above උදා තියෙන සානු වල වතුර එකතු වෙලා තමයිලු මේකෙන් මේ ඇවිල්ලා වතුර බිමට වැටෙන්නේ The pool below has unusually greenish water which makes it more attractive. මේක ගොඩාක් ආකර්ෂණය වෙලා තින්නේ ඇයි? දැන් වතුර උඩින් ඇවිල්ලා වැටිලා බිම් අර පොළවේ තියෙන වතුර ටික greenish water. පොළ පාටට හුරු පාටක්ලු ගන්නෙ. ඒ හින්දා තමයි මේක මෙච්චරටම ලස්සනයි කියලා කියන්නේ. මෙච්චර ආකර්ෂණීය වෙලා තින්නේ වතුරත් එක පාටම වතුර වැටෙනවා පහළට ඒ වගේම බිම තියෙන වතුරත් කොළ පාටට හුරු පාටක් ගන්නවලු. ඒ හින්දා තමයි මේක මෙච්චර ලස්සනයි කියලා කියන්නේ. හරි. Second one. හරි. Matheran for brackets වල තියෙන forest on the forehead of mountains. Matheran Hills station is another favorite among the tourists. මේ Matheran Hills කියන කඳු Matheran කියන කඳු වැටියත් තවත් ආසන්නයෙන් Mumbai කියන්නේ බලන්න the busiest city in the state of Maharashtra. Maharashtra කියන ප්‍රාන්තයේ busyම city එක. ඒ කියන්නේ කාර්යබහුලම city එක තමයි Mumbai කියලා කියන්නේ. ඊට කිට්ටු වල තමයිලු මේ කඳු වැටිය පිහිටලා තින්නේ. ඊට පස්සේ කියනවා it is 2625 feet above sea level. ඒක මුහුද මට්ටමේ ඉඳලා අඩි 2625 සයිලු ඉසකින් යුක්තයිලු ඊට පස්සේ කියනවා
declared an eco-sensitive region by the Indian government. ඒ වගේම මේක පරිසර හිතකාමී කලාපයක් කියලා නම් කරලා තියෙනවලු ඉන්දියානු රජය මේ ප්‍රදේශය. හරිද? ඊට පස්සේ කියනවා roads in this area are made of red laterite earth and you can see well preserved old British style buildings too. දැන් කියනවා මෙහෙ පාර රතු පාට කබොක් ගල් වගේලු තියෙන්නේ මේ හෙටෙන පාරවල් තියෙන්නේ ඔක්කොම රතු පාටින් කබොක් වලින් හදලා වගේලු තියෙන්නේ හරිද ඊට පස්සේ කියනවා අපිට ඒ වගේම එහෙ ගියොත් දැක ගන්න පුළුවන්ලු you can see well වලට හොඳින් දැක ගන්න පුළුවන්ලු preserved old British style buildings too ඒ කියන්නේ බ්‍රිතාන්‍ය ගේ යටත් විජිත කාලේ දැන් ලංකාව ඉන්දියාව වගේ රටවල් මේ බ්‍රිතාන්‍යයට යටත් වෙලා හිටියනේ ඒ කාලේ හදපු බිල්ඩින්ග්ස් ඒ විදිහට හදපු පරණ බිල්ඩින්ග්ස් එහෙමත් තියනවලු සංරක්ෂණය කරපු මේ හරියේ හරිද there are several lookout points in Matheran such as the panorama point which gives a 360 degree view of the surrounding area then kiyenawa me metana mudunata giha me Matheran kandu wetiye udata kandu udata gihama apita penawalu samasta darshanayak ekenne lookout points wateetama penawalu anshaka 360k ekenne mulu wateema penawalu metana mudunata giyaata passe anshaka 360k kiyanne mulu wateema ne mulu wateyakma penawalu e tarang usaka thamai meka thiinne hari ඊට පස්සේ තුන්වෙනි එක බලන්න බෙලම් කේව්ස් ඉන් ආන්ද්‍ර ප්‍රදේශ් බලන්න බෙලම් කේව්ස් මේ කියන්නේ බෙලම් කියන ගුහාවල් ගැන තමයි කියන්නේ ඉන් ආන්ද්‍ර ප්‍රදේශ් ඉස් another site with a major tourist attraction මේක තියෙන්නේ ආන්ද්‍ර ප්‍රදේශ් කියන දිහාවේ ඒක තවත් සංචාරකීන් tourist plan විදේශිකයන් ආකර්ෂණය කරගත්තු තැනක්ලු මේ බෙලම් කේව්ස් කියලා කියන්නේ with an approximate length about 3.5 km මේකේ දිග මේගොල්ලෝ දල වශයෙන් දිග කියනවා කිලෝමීටර 3.5 ලු මේ බෙලම් කේව්ස් කියන දිහා කේව්ස් වල දිග හරිද it is the longest and the largest cave in india බෙලම් කේව්ස් තමයි ලොකු දිගම longest කියන්නේ දිගම ඒ වගේම largest කියන්නේ ලොකුම විශාලතම ගුහාව ඉන්දියාවේ තියෙන it is made of black limestone and formed by the constant flow of underground water මේකේ තියෙන මේක හදලා තියෙන්නේ කළු කුණු ගල් වලින් හරිද ඒ වගේම මේකේ තියෙනවලු ජල කියන්නේ කොන්ස්ටන්ට් ෆ්ලෝ එකක් නොනවත්වාම ජල ජල ගමනාගමනයක් තියෙනවලු අන්ඩර්ග්‍රවුන්ඩ් වෝටර් කියන්නේ භූගත ජල ගමන් මාර්ගයකුත් මේකේ තියෙනවලු ඒ කියන්නේ පොළොව යටින් වතුර යන වතුර පාරකුත් තියෙනවලු මේ කේව් එකේ ඊට පස්සේ කියනවා there are also deposits of quartz ඒ වගේම මේකේ තිරුවානගල් ඒවත් තියෙනවලු හරි ඒවත් තැන්පත් වෙලා ඩිපොසිට්ස් කියන්නේ තැන්පත් වෙලා තියෙනවලු they are well known for the stalactite and stalagmite formations ඒව කොහොමද මේක ප්‍රසිද්ධයිලු තවත් මොනවද stalactite ඕගොල්ලෝ අර පරණ ගුහාවල් වලට ගියාම ඒ වගේ තියෙනවා ගුහාවේ උඩ ඒ කියන්නේ වහලෙන් පහළට බර වෙච්ච ඒවත් තියෙනවා ඒ වගේම පොළවෙන් උඩට මතු වෙච්ච උල් වගේ දේවලුත් තියෙනවා ඔගොල්ලෝ ඒවා දැකලා ඇති ටීවී එකේ එහෙම හරිද ස්ටැලක්ටයිට් කියන්නේ වහලෙන් පහළට ඒ කියන්නේ පොළවට බර වෙච්ච දේවල් ස්ටැලග්මයිට් කියන්නේ පොළවෙන් උඩට තියෙන උල් වගේ දේවල් වලට ඊට පස්සේ ඒවත් තියෙනවලු මේ කේව්ස් වල there are long passages දිග පැසේජ් තියනවලු ස්පේෂස් චැම්බර්ස් ඒ වගේම ලොකු කුටි තියනවලු ෆ්‍රෙෂ් වෝටර් පූල්ස් ඇන් සයිෆන්ස් ඒ කියන්නේ ෆ්‍රෙෂ් වෝටර් පූල්ස් ඒ කියන්නේ නැව් වතුර තියෙන පූල් තියනවලු ඒ වගේම නල මාර්ගත් තියනවලු ද ඩීපස්ට් පොයින්ට් ඉන් 150 feet from the entrance level and
iti and is called patala ganga then kiyana meke gemburuma kiyanne pahatata thiyena gemburuma point ekak thamai egalo mekara athul wena tana indala adi 150k yatinilu thiyene kiyanne e taram paatai harida etan ඊට පස්සේ කියනවා ඒකට කියන්නේ පටාල ගංගා කියලා which means the river in the underworld. ඒ කියන්නේ underworld එකේ තියෙන ගඟ කියන එක තමයි තේරුම පටාල ගංගා කියන එකේ. හරි හරිද? එතකොට දැන් අපිට මුලින්ම බලමු මේ තියෙන stalactite stalagmite කියන්නේ මේවට. Stalactite කියන්නේ උඩින් ඉඳලා පාතට තියෙන උල් වගේ ඒවට stalagmite කියන්නේ බිම ඉඳලා උඩට තියෙන උල් වලට. හරි නේද? Hi. Then we complete the grid. You have to complete the following grid. Ogolanda dan siddha wenawa me grid ekak sampurna karanna. Name. First one. Mokada palaweni eke nama? No killer kai. Second one. Matheran. Third one. Bellum caves. Meaning ekak. Me wage nam walata meaning ekak therumak deela thiyenawa brackets wala. Neida warahan nathule. Ewa meaning එකට නමට අදාළ meaning එක ලියන්න location එක ඒ කියන්නේ පිහිටීම situated in කියන්නේ අපි පිහිටා තිබෙන දිහාව main attractions ප්‍රධානම ආකර්ෂණය ඒ කියන්නේ එක්ක local දේශීය හරි foreign හරි විදේශීය හරි සංචාරකයෝ ගොඩක්ම attract වෙලා තින්නේ ඇයි ආකර්ෂණය වෙලා තින්නේ ඇයි ඒ දෙයට ඒක බලලා ලියන්න ඕන අපි ඉක්මනට ලියමු මුලින්ම මේ ග්‍රිඩ් එක ඇඳගෙන ටේබල් එක ඇඳගෙන උත්තර ලියන්න ගන්නකො මම කියලා දෙන්නම් අමාරු දෙයක් තියෙනවා නම් අහන්න ටයිම් ඉස් ඉනෆ් දැන් නම් වෙලා ඇති බලන්න නේම් මීනින් ලොකේෂන් මේන් ඇට්‍රැක්ෂන්ස් මීට වඩා ඇට්‍රැක්ෂන්ස් ගොඩක් තියෙනවා ඔගොල්ලෝ ඒවා බලලා ලියා ගන්න. ඔගොල්ලෝ ලියලා තියනවා නම් ඒ ටික තියා ගන්න. හරි බලන්න first one no killer kai fall meaning එක jump off key lakai location chirapunji main attractions pool with greenish water kolapaata wathura thiyena pool ekak thiyena the tallest water plunge waterfall isama plunge waterfall එක තමයි දියල්ල තමයි මේක ඊළඟට matheran meaning forest on the forehead of mountains location mumbai main attractions lookout points ekenne me 360 darshanayak thiyenawa old british style buildings karane britanniya kaalayata ayat godanagili thiyenawa bellum caves wala nan apita meaning ekak dilla nah location is andhra pradesh main attractions stalactite stalagmite waterfalls apita ai kiyata ki long passages spacious chambers fresh water pools siphons godak thiyenawa ekenam බෙලම් කේව්ස් වල නම් ගොඩක් තියෙනවා ඕගොල්ලෝ ලියන්නේ ටික හරි ඉක්මනට හදා ගන්න වැරදි ටික හරි ඊළඟට B page number 37 37 වෙනි පිටුවේ B බලන්නකෝ this is a picture of සීතාවක වෙට්සෝන් බොට්නිකල් gardens write an article about it including the following points then අපිට කියනවා මේ තියෙන්නේ සීතාවක වෙට්සෝන් බොට්නිකල් ගාඩන් එකේ උද්භිද උද්‍යානයේ තීන්තූරයක්ලු
write an article අපිට article එකක් ලියන්නලු මේ උද්භිද උද්‍යානය ගැන including the following points අපිට මේ දීලා තින points පාවිච්චි කරලා ලියන්නලු අපි බලමු points මොනවද කියන අපිට දැන් කියනවා special features බලන්න 105 acres in extent භූමි ප්‍රමාණය අක්කර 105යිලු a calm and quiet environment with beautiful natural surroundings කියනවා ගොඩක් නිසසල පරිසරයක් තියෙනවලු ඒ වගේම ලස්සන ස්වභාවික වටපිටාවකුත් තියෙනවලු මේ සීතාවක Wetstone Botanical Garden එකේ next one a cool temperature climate සීතල දේශගුණයක් තියෙනවලු a beautiful stream flows through the garden මේවා මේ සීතාවක බොට්නිකල් ගාඩන් එකේ ලස්සන ස්ටීම් එකක් ස්ට්‍රීම් එකක් කියන්නේ ඇල පාරක් වතුර පාරකුත් ගලාගෙන අපි කරමු දැන් හරිනේ සීතල දේශගුණයක් තියෙනවා ඒ වගේම ලස්සන ඇලක් ඇල පාරක් කියන වතුර පාරක් ගලාගෙන යනවලු ගාඩන් එක හරහා can go on board rides මේ boat rides අපිට පුළුවන්ලු බෝට් සවාරි යන්න ඒ වතුර පාරේ various species of plants with economic aesthetic and ecological value අපිට කියනවා විවිධ various කියන්නේ විවිධ ජාතිවල පැල තියෙනවලු ආර්ථිකමය වටිනාකමක් තියෙන නැත්නම් පරිසරික සුන්දරත්වයේ තියෙන එහෙමත් නැත්නම් ඊට පස්සේ තියෙනවා many kumbu madura marudamaram trees are found හරි ඊට පස්සේ කියනවා kumbu marudamaram කියන ගස් జాතිත් මෙහෙන් හොයාගෙන තිනවලු එතකොට අපිට මේ වාක්‍ය හදද්දී එකට ගන්න පුළුවන් අර දෙක various species of plants with economic කියන ආර්ථිකමය නැත්නම් aesthetic කියන సౌందర్యාත්මක and ecological කියන පාරිසරික value තින as කියලා දාලා කුඹුක් මරුදමරම් කියලා දාන්නත් පුළුවන්. එතකොට මේ වාක්‍ය දෙකම එකක් කරගන්න අපිට පුළුවන්. හරි. ඊට පස්සේ කියනවා nicely arranged path directs to you to the summit of the park. ඒ කියන්නේ මේක අරේන්ජ් කරලා තියනවලු අපිට පාක් එකෙන් උඩුනටම යන්න පුළුවන් විදිහට ලස්සනට පාරවල් හදලා තිනවලු. Opening hours from 8 to 5 pm එක විවෘතව තියන්නේ උදේ 8 සිට හවස 5 දක්වා an ideal place for a wonderful day out නියම ප්‍රදේශයක් නියම ස්ථානයක්ලු අපිට day out එකක් ගත කරන්න location in the colombo district මේක තියන්නේ colombo district එකේ close to avissaveyl avissaveyllට ආසන්නවලු Turn from the Puak Pitiya station to reach this garden easily. අපිට කියනවා මේ garden එකට ලේසියෙන්ම ගමන් කරන්න Puak Pitiya station එකෙන් හැරෙන්න ඕනලු. Located in Ilukkovit on the Puak Pitiya Thummodara main road. Located in මේක පිහිටා තියෙන්නේ හරියටම Ilukkovit Ilukkovit කියන ප්‍රදේශයේලු Puak Pitiya තුම්මෝදර මේන් රෝඩ් පුවක් පිටිය තුම්මෝදර ප්‍රධාන පාරේ ඉලුක්කොවිට කියන ප්‍රදේශයේ තමයි මේක පිහිටලා තියෙන්නේ. History මේක ඉතිහාසය The constructions of garden of the garden commenced in 2008. මේකේ ඉදිකිරීම කටයුතු පටන් අරගෙන තියෙන්නේ 2008 වර්ෂයේදී. Open to public in October 2014. මේක හදන්න පටන් ගන්න තින් 2008 ඒ වගේම මේක මිනිස්සුන්ට මහ ජනතාවට විවෘත කරලා තින්නේ 2014 වර්ෂයේදී launch this park to conserve threatened wet endemic plants for the future generation හරි අපිට කියනවා අපේ අනාගත පරපුරට මේවා සංරක්ෂණය මේ තර්ජනයට පත් වෙලා තින plants පැල జాති එහෙම සංරක්ෂණය කරන්න ලු හරිද සංරක්ෂණය කරන්න කියනවා ඒ වගේම
අපේ අනාගත පරම්පරාවට හරිද කියන්නේ ලංකාවටම ආවේනික එන්ඩෙමික් ප්ලාන්ට්ස් ජාති තියෙනවනේ මේකේ අපිටම ආවේනික ඒ දේවල් අපිට ආරක්ෂා කරගන්නලු ඒක තමයි අපි අන්තිමට ලියන්න ඕන හරි දැන් අපි මේක ආටිකල් එකක් හදන්න ඕන ආටිකල් එකක් වගේ පෙළගස්වන්න ඕන ඕගොල්ලෝ මුලින්ම ස්පෙෂල් ෆීචර්ස් වලින් පටන් අරගෙන ලොකේෂන් එක ඊළඟට ලියලා ඊට පස්සේ හිස්ටරි එක ලියන්න කොහොම ලිව්වත් ප්‍රශ්නයක් නැහැ මේක පටන් ගන්න කොහොමද ද සීතාවක වෙට්ස්ටෝන් බොට්නිකල් ගාඩන් ඉස් 105 ඒකර්ස් ඉන් එක්ස්ටෙන්ට් එහෙම පටන් ගන්නත් පුළුවන් සීතාවක බොට්නිකල් ගාඩන් එක අක්කර 105ක භූමි ප්‍රමාණයකින් යුක්තයි කියලා ඊට පස්සේ It has a calm and quiet environment with beautiful natural surroundings and a cool temperature climate. And එක දාලා දෙවෙනි වාක්‍යය තුන්වෙනි වාක්‍යය අපිට සම්පූර්ණ කරන්න පුළුවන්. It has a කියලා දාලා surroundings වලට පස්සේ and එකක් දාලා වාක්‍ය සම්පූර්ණ කරන්න. මේක ඔයගොල්ලන්ට homework වලට දෙන්නේ. gededdi කරන්න ඕන. ලබන සතියේ කතා කරමු. හරිද? ඊට පස්සේ a beautiful stream ඊට පස්සේ ආය අපිට කියන්න පුළුවන් it has a beautiful stream flows කියලා කියන්න පුළුවන් and we can go on boat rides ඒ වාක්‍යයත් අපිට සම්බන්ධ කරන්න පුළුවන් ඒ stream එකේ අපිට බෝට් සවාරිය යන්න පුළුවන් කියලා ඊට පස්සේක මම කිව්වා various species of plants with economic aesthetic and ecological value such as මොන වගේ ඒවද මේ වටිනාකම තියෙන්නේ පරිසරික එහෙම නැත්නම් ආර්ථිකම එහෙම නැත්නම් సౌందర్యාත්මක වටිනාකම් තියෙන ගස් జాති දෙක නම් දෙක අපිට දාන්න පුළුවන් such as වගේ කියලා දාලා කුඹු මරුද මරන් කියලා දාන්නත් පුළුවන් එහෙම නැත්නම් like කියලා දාලා like e කුඹු මරුද මරන් කියලා දාලත් ඒ වාක්‍ය දෙකත් එකට එකතු කරන්න පුළුවන් හරි නේද ඊට පස්සේ The garden is nicely arranged. The garden has nicely arranged path. කියලා දාලා ඒ වාක්‍යය ඉස්සරහට ලියාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ it is the opening hours of the garden නැත්තම් එහෙම හදන්නත් පුළුවන් from 8 a.m. 8 to 5 p.m. the opening hours of this garden මේ garden එකේ විවෘත කළ තියෙන පැය තමයි පැය ගණන් තමයි කියලා මෙහෙම දාන්න පුළුවන් an ideal place it is an ideal place for a wonderful day out it is an ideal place for wonderful day out හරි special features ටික ඒ වගේ ඔයගොල්ලෝ පෙළගස්වන්න ඊළඟට location එක It is located in the Colombo district close to Avissavelle. E vakya deka ehikata ganna. It is located in the Colombo district. Eka pihitala tiyenne Colombo district ke close to Avissavelle. Avissavellata kittu wen. Ita passe turn from the Puakpitiya station. අපිට දාතේ කියවා බලන්න යනවා නම් if you go if you visit there ඔයා බලන්න යනවා නම් you have to අරසිද්ද වෙනවා turn from the Puakpitiya station to reach this garden easily ඒක අපිට කියතේ ඔයා බලන්න යනවා නම් if you visit there if you visit the garden you have to turn from the Puakpitiya station to reach this garden easily it is located in Ilukkovita on the Puakpitiya Thummodara main road it is located eka avisavelle kiyuwata hariyatam pihitla thiyena tana thamai me antimata thiyenne Puakpitiya Thummodara pradhana para Ilukkovita kiyana dihave ilagada history eka හිස්ට්‍රියේ කියන අපේ වාක්‍ය හදන්න දෙයක් නැහැ පළවෙනි වාක්‍ය ඒගොල්ලොම දීලා තිනවා The constructions of the garden commenced in 2008 and it is open to the public in October it was open ඒක open කළා public
මහජනතාවට in October 2014. ඊට පස්සේ අපිට අන්තිම එක දාන්න පුළුවන් it is our duty to protect ඒක අපේ වගකීම නැත්නම් our responsibility to protect this threatened wet endemic plants නැත්නම් this garden for our future generation මේ garden එක ආරක්ෂා කරන එක අපේ වගකීම responsibility එකක් අපේ duty එකක් කියලා අන්තිමට කියන්න ඕන. හරි. ඕගොල්ලන්ට ඔක තනියම ගොඩනගා ගන්න පුළුවන්ද? දැන් කියලා දුන්නා. පුළුවන් ටීචර්. හරි. එහෙමනම් ඒ විදිහට මේක ගොඩනගා ගන්න ඕගොල්ලෝ ලියාගෙන එන්න අපි ලබන සතියේ මේක කතා කරමු. හරි නේද? හරි එහෙනම් ආයි අපේ ක්ලාස් තියන්නේ ලබන සතියේ මේ වෙලාවටමයි 3 ඉඳලා 4:30 වෙනකන් දැන් ඔගොල්ලෝ ලීව් වෙන්න ලබන සතියේ යාළුවෝ කවුරුරි ඉන්නව නම් තාම මේකට ජොයින් කරන්න හරි එච්චරයි ලබන සතියේ ඔගොල්ලෝ ජොයින් වෙන්න හරියටම 3ට කිව්වට 3ට විනාඩි 10ක් තියලා ජොයින් වෙන්න අපි 3ට පටන් ගන්නෙ ගුඩ් බයි චිල්ඩ්‍රන් අපගේ වීඩියෝව නැරඹීමට බොහොම ස්තුතියි. මෙම වීඩියෝට කැමති නම් ලයික් කිරීමට හා ෂෙයා කිරීමට ඔබට හැකිය. ඔබේ අදහස් අපගේ WhatsApp සමූහයට යොමු කරන්න.